අදත් දෙන්නව අවුස්ස අවුස්ස රෑ කෑම කන්න හදන්නේ. ෆෝන් එකේ එබුව ඇති බත් කන්න. මොනවා හොදි? ඈ? ඔය තියෙන මාළු බෝංචි. කොළ. මොනවද මාළුයි? බෝංචි. බෝංචි? තව පරිප්පුයි? කොළයි. කොළයි. මේ පිඟානේ කන්න බෑ අප්පා. පොඩි පිඟාන. මොකෝ කේන්තින් වගේ මූණේ හැටි. මේකත් හොඳට දෙසාවාරුනේ. බෑ. ඈ. මුහුදු කුකුලා. අර අනිත් පිඟානට බෙදන්න බෑ අප්පා, මේක කන්නත් බෑ. මොන පිඟානට වෙන පිඟානක් ගේන්න අලුතෙන්. සැර. මාළු සැර. මොකෝ මූණ පුම්බන් ඉන්නේ? ඈ? මොකද දොනි අම්මා මූණ පුම්බන් ඉන්නේ? පුම්බන් ඉන්නේ වැඩවලට. මොනවා වැඩ? මොකද්ද දැන් මං කරේ? කියන්නද? කරපු දේ? බියරයක් බිව්වට මක් වෙනවනේ? බියර්. බියර් එකක් බිව්වේ? බියර්. දවස් 4කින් විතර බිව්වේ අද. හතරකින් නෙමෙයි. සතියකින් විතර වගේ. අන්න දෝනි. ඒ කකුලෙන් ගැහුවා. මොනවා කියන්නේ? අන්න දෝනි. අන්න අන්න. අනේ අම්මේ එපා කියන්නකෝ. ඇයි අනේ? කකුල් දෙක උඩ දාගෙන කන්නේ. අද යකෝ මේ සතියකින් විතර බියර් එකක් බිව්වේ. මගේ කට අවුස්ස ගන්න එපා හොඳේ. සතිය තෝ ඊයේ මොක බැවිලා ආවේ? ඊයේ සතිය. නෙත බීපන් බලන්න බීලා වරන් ගෙදර. බයින්න. බයින්න නෑ. දැන් හෙට ඔය වැඩේ කරහන් අද කරපු වැඩේ හෙට කරහන් බලන්න. මොකද්ද මං අද කරේ? බියර් එකක් බිව්වා එච්චරයි. බත් කටක් කන්න ඉතින්. ආ කන්න බත් කට. ආ සැර කන්න බෑ මට. සැර නැතුව මට මං මාළු දිවත් ගත්තේ නෑ. කන්න බෑ කට පැල්ලා බුලත් ටිකක් කාලා කාලා. කට පැල්ලා තමයි තියෙන්නේ. අය ෆෝනේ ඩේටා නැද්ද? අදත් නෑනේ ඒකේ ඩේටා. පැකේජ් එක ඉවරලා ඊයේ. අද වැඩට ගියේ නෑනේ. ගියා නම් දානවා. දැන් මාස ගානක් වැඩ කරලා සල්ලි නැද්ද? ෆෝන් එකක් දාන්න නැද්ද? තාම තාම දැම්මේ නෑනේ ඉතින් කියලා. දැන් ජනවාරි පළවෙනිදා ඉඳන් ආගෙන් මොනක කරේ නෑනේ. ඈ? මොකද? මොනවා කරේ? මගේ මුකුත් අහගන්න එපා ඉතින්. කරේ නෑ. මොනවා කරේ? මුලින් ඉඳන් කියන්නද තමන් මොනවද කරේ? මොනවද කරේ? ඈ? කොහෙද තියෙන්නේ? ඉතින් නෑ දැන් ලයිට් බිල් එක දාන්න ඕන හෙට අනිද්දා. දැන් අර තියෙන නම්බර් එක එකුන් කතා කරන ඒවා ඔක්කොම බ්ලොක් කරලා දාන්න හොඳේ. එහෙමද? ඔව් ප්‍රශ්න. ප්‍රශ්න දාගත්තේ කවුද? මමද? මං මේ ප්‍රශ්න දාගත්තේ? ඒව නෑනේ ඉතින් දැන්. නැති හින්දාද කෝල් අරන් තියෙන්නේ? කවුද කෝල් අරන් තියෙන්නේ? මම කෝල් ගත්ත ඒවා ස්ක්‍රීන්ෂොට් ඔක්කොම එවලා තියෙන්නේ මට. ධෝනි ඇහැර කියලා කන්. කොහමද? මම අර ඌකට යද්දනේ එහෙට යන්නයි මෙහෙට යන්නයි. යන්න මෙතන වැදගත් කතාවක්. අයට යන්න. ආයෙ එන්න කියන්න ඔය අයියන. අන්න දෙන්න නිකන් ඉන්න බැහැ. ඒ නම්බර් දැන් කපා ගන්න හොඳේ. ඩිලීට් කරන්න. මොකද ඒ? වැඩක් නෑ නේද දැන්. ඔව් හාර අවසන් අවසන් වැඩක් නෑ. නෑ තව මට දැනගන්න දේවල් තියෙනවා. කපන්නේ නෑ දැන්. මට ඕන වෙලාවට මං කපන්නේ. නෑ ඔව්. එහෙනම් තියාගත්තට කමක් මගෙන් කිසිම දෙයක් අහන්න එපා. අහන්න දුව බෑනේ. එහෙනම් කාර් එක මං අහන්නේ. එහෙනම් මං කාගෙන්ද අහන්නේ? කවුද වැරද්ද කරේ මන්ද? හරි වැරද්ද කරා ඒක ඉවරයිනේ දැන්. ඉවරයි. ඉවර හින්දාද නැති වෙලාවට කෝල් දැන්? කවුද නැති වෙලාවට කෝල් ගත්තේ? මතකනේ ගිය සැරේ කොළඹ ගිහින් එද්දි. ගිය ඉරිදා හවුනේ ෆෝන් එක දීලා නම්බරේ. ඒ ඒකි ගත්තේ කෝල් එක. අරන් කිව්වේ මොකද්ද? මොකද්ද? තෝ මාව විනාශ කළා දැන් තෝ සතුටෙන් ඉන්න ඔය දැන් ඔය ෆොටෝ වීඩියෝ දාගෙන. හිටන්කෝ බොලට සන්තෝෂෙන් ඉන්න දෙන්න. එච්චරයි කිව්වේ. ඊට පස්සේ මං මෙයා කරේ. මොනවද කරේ? මං නම්බරේ හෙව්වා හොයාගන්න බැරි වුණා මට. මං හොයාගත්තේ. ෆෝන් එකේ තිබිලා. මං දන්නේ නෑනේ ෆෝන් එකේ වැඩි නේද? දන්නේ නෑ බබා. මට එවලා තියෙන්නේ ගත්තු කෝල් වල නම් මේ තමුන්ගේ නම්බරේ තියෙන්නේ. කවදා ගත්තු අද? WhatsApp call ගත්තු ඒවා. මේ නම්බරේ කවුරුත් දන්නේ නෑ. කවුරුත් දන්නේ නෑ. ඉතින් දන්න අය දන්නවනේ. ඔය නම්බරේ දන්නේ නෑ. දන්නේ නෑ. ඉස්සර නම් තිබිච්ච නම්බරේ දන්නේ නෑ. ඔය ලංකා ටම්පත ගත්තු නම්බරේ. ඒක තමයි ඉතින් එතකොට ඒ කතාව උස්ස ගන්න එපා හොඳේ. මොකද නවත්තන්න ඔය නම්බර් ටික ඩිලීට් කරලා දාන්න. මට තව දැනගන්න දේවල් තියෙනවා ඩිලීට් කරන්න නෑ දැන්ම. ඔක බ්ලොක් කරලා දාන්න. ඔන්න ඔහොමයි රෑ කෑම අපේ ඉවර වුණේ. අපි ගිහිල්ලා එන්නම් බයි බයි.